එයාට තමා මේ පාරත් පන්තියේ අඩුම ලකුණු. කොහෙද ළමයෝ? අහක බලන් පාර යන්නේ? ඇයි? ආ මේ චින්තක සර්ගේ SFT class එකේ කොලයක් නේද? මොකද දැන් ඔය ළමයා දුකෙන් වගේ ඉන්නේ? අදත් මට SFT වලට පන්ති අඩුම ලකුණු. විභාගයටත් වැඩි කාලයක් නෑ තව. ඉතින් දරුවෝ ඔයාගේ ප්‍රශ්නෙට විසඳුම තමා ඔයාගේ ඔය අතේ තියෙන්නේ. තියරි වලට කොහේ ගියත් ඔන්ලයින් ක්ලාස් එක ඔබට විවෘතයි. අහුුනේ නැති විෂය කොටස් ආවරණය කරගන්න ගමන් විභාගයට සූදානම් වෙන්න. චින්තක සර්ගේ SFT පන්තියට යන්න. දිවයිනේ පළාත් සහ දිස්ත්‍රික් ප්‍රථමයන් බිහි කරමින් වැඩිම සරසවි වරම් හිමි කර දුන් විෂය ආරම්භයේ සිට රජයේ පාසල් ආචාර්ය උත්තර පත්‍ර පරීක්ෂක ප්‍රවීණ දේශක චින්තක ලියනගේ. විභාගයට කලින් පේපර් එක දකින්න කැමති ඔබත් 2026 ඔන්ලයින් පේපර් ක්ලාස් එකට එන්න. වැඩි විස්තර සඳහා 076 742 70 20 අංකයට ඔන්ලයින් පේපර් ක්ලාස් ලෙස WhatsApp පණිවිඩයක් එවන්න.